අපි අද මෙල්බන් වල ඉඳලා නිව් සවුත් වේල් ස්ටේට් එකේ තියෙන ඩැනිලා ක්වින් කියන කන්ට්‍රි ටවුන් එකට යනවා ගෝල්ඩන් රිට්‍රීවර් බලපැටියෙක්ව ගන්න. ඒක තමයි මගේ 35 වෙනි බර්ත්ඩේ එකට හම්බ වෙන gift එක. මේ තමයි අපි ගන්න යන බලපැටිය. එයාගේ වයස 7යි. එයා ගොඩක් පයින් තමයි. අපි ගොඩාක් ආසාවෙන් බලාගෙන හිටපු බලු පැටියව අරගෙන පැය 5ක් විතර දුර ඩ්‍රයිව් කරගෙන එන්න වුණා ආපහු ගෙදර එන්න. අපි පැයෙන් පැයට වගේ නතර වුණා බලු පැටියට වතුර දෙන්න ටොයිලට් යන්න ඕන කියලා. මේ අපි ගෙදර ආවට පස්සේ එන ගමන් බලු පැටියා කරේ ගොඩාක්ම නිදාගන්න එක තමයි. අපි යාට රෑට කෑම දුන්නා. ඒත් එයා හරිම බයෙන් තමයි කෑම කෑවේ.